අපි ජීවත් වන ලෝකයේ ඕනම රටක ඕනම නගරයක නිවුන් දරුවන් ඉපදීමේ හැකියාවක් තියෙනවා. නමුත් නයිජීරියාවේ එක්තරා නගරයක් තියෙනවා. ඒ නගරය ඉතා විශේෂ නගරයක්. ඉග්බෝරා කියන නමින් තමයි මේ නගරය හඳුන්වන්නේ. හැබැයි මේ නගරය ඉතාමත් පොහොසත් නගරයක් නෙවෙයි. මේ නගරයේ ජීවත් වෙන්නේ සාමාන්‍ය වැසියන්. ඒ වගේම මොවුන්ගේ ප්‍රධාන ජීවනෝපාය වෙන්නේ ගොවි තැන. මේ නගරය සැලකෙන්නේ ලෝකයේ වැඩිම ප්‍රමාණයක් නිවුන් දරුවන්ට උපත ලබා දුන් නගරය විදිහට. ඒ විදිහට ලෝකයේ වැඩිම ප්‍රමාණයක් නිවුන් දරුවන් මේ නගරේ උපදින්න හේතුව මොකක්ද කියන එක නම් අද වෙනකොටත් හොයා ගැනීමට හැකියාවක් ලැබිලා නැහැ. නමුත් මේ වෙනකොට ලෝකයේ වැඩිම ප්‍රමාණයක් නිවුන් දරුවන් උපත ලබන්නේ නයිජීරියාවේ ඉග්බෝරා කියන නගරේ. සාමාන්‍යයෙන් බටහිර අප්‍රිකාවේ නිවුන් දරු උපත් අනිත් ප්‍රදේශවලට වඩා 4 ගුණයකින් විතර වැඩි කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ අතරිනුත් නයිජීරියාවට තමයි ප්‍රථම ස්ථානය හිමි වෙන්නේ. සාමාන්‍යයෙන් නයිජීරියාවේ මේ ඉග්බෝරා කියන නගරය ගත්තොත් මේ නගරයේ ජීවත් වන පවුල්වල අවම වශයෙන් එකම එක නිවුන් දරු උපතක් හරි සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ නගරය තුල නිවුන් දරු උපතක් නැති ගෙදරක් හොයා ගැනීමට නැති තරම්. නයිජීරියාවේ උපදින දරුවන් 1000ක් ගත්තොත් ඒ 1000න් 158 දෙනෙකුම නිවුන් දරුවන් කියලා තමයි සඳහන් වෙන්නේ. නයිජීරියාවේ තියෙන මේ ඉග්බෝරා කියන නගරය නිවුන් දරුවන්ගේ අගනුවර විදියට තමයි සැලකෙන්නේ. 1970 අවුරුද්දේදී මේ පිළිබඳව පරීක්ෂණිකුත් කරලා තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම වර්තමාන ජනසංගණන ලේඛනත් එක්ක සංසන්දනය කරලා බලපුවාම නයිජීරියාවේ ජීවත් මිනිසුන්ගෙන් 25%ක විතර ප්‍රමාණයක්ම නිවුන් දරුවන් විදියට සැලකෙනවා. ලෝකයේ ඕනම රටක නිවුන් දරු උපත් සිද්ධ වෙන්න පුළුවන්. නමුත් නයිජීරියාව තුළ උපදින නිවුන් දරුවන් අනිත් රටවල් වල ඉපදින නිවුන් දරුවන්ට වඩා ප්‍රචණ්ඩකාරී නිවුන් දරුවන්. මේ නිවුන් දරු උපත් දෙවියන් විසින් ලබා දෙන තෑගි විදියට තමයි නයිජීරියාවේ ගම්බද මිනිස්සු සැලකන්නේ. ඒ වගේම නයිජීරියාව තුළ ඉන්න ගර්භණී කාන්තාවන් වැඩි වශයෙන් කැමැත්තක් දක්වනලු නිවුන් දරුවෝ උපදිනවා නම්. සමහර පුද්ගලයන් ඉදිරිපත් කරන මතවලට අනුව රසායනික ද්‍රව්‍යයන් නිසා මේ වගේ දෙයක් සිද්ධ වෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් විශ්වාස කිරීමට හැකියාවක් තියෙන මතයක් විදිහට ඉදිරිපත් කරලා තින්නේ මේක පරම්පරාවෙන් එන දෙයක් විදිහට. ඒ කියන්නේ පරම්පරාගත ඥානවලින් මේ දේ සිද්ධ වෙනවා කියලා තමයි ප්‍රබල මතයක් විදිහට ඉදිරිපත් වෙලා තින්නේ. ඒ මතය බොහෝ දෙනෙක් මේ වෙනකොට පිළිගන්නවා. කොහොම වුණත් ලෝකේ වැඩිම නිවුන් දරු උපත් ලබා දෙන රට විදිහට සැලකෙන්නේ නයිජීරියාව. ඉතින් මේ වීඩියෝ එක ගැන අදහසක් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි මේ විදිහ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තුෙන් අදට සමුගෙන යන්නටයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම පුංචි bell icon එක click කරොත් අපි අලුතින් වීඩියෝ දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.